ඉතින් ආයුබෝවන් හැමෝටම කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඉතින් අපි නම් තාම අපේ ඩෙනිම් ගවුම මෙහෙන ගමන්. මේ තාමත් අපි යන්නේ මේ ඩෙනිම් ගවුම තමයි. ඒ වගේම ඩෙනිම් ගවුම වගේම මං ඔයාලට තව පෙන්නන්නම්. තව ගන්න පුළුවන් ඕඩර් තියෙනවා. තව ගන්න පුළුවන් ඒවා. පැත්තේ චුට්ටක් බලන්න. ඔය තියෙන අයිටම් වලින් ඔන්න ඔය තියෙන අයිටම් වලින් කියුලට්, ඒ වගේම තව ගවුමක් තියෙනවා බ්ලවුස් එකයි. අර තියෙන බ්ලවුස් එක පේනවනේ එළියේ. ඒ බ්ලවුස් එකයි තව ඒ වගේම ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ ගවුම. ඔන්න ඔය ගවුමත් ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලට අවශ්‍ය නම් ඉක්මනින් ඕඩර් එකක් දාගන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් මේකේ ඩෙනිම් ගවුම දැන් මේ මැහෙන්නේ ඩිසයින් එක පොඩ්ඩක් වෙනස් කරලා දැන් මං ඔයාලට ඉස්සෙල්ලා පෙන්නුවේ ෂර්ට් කොලර් එක දාලා තව ඒ වගේම තව ගන්න පුළුවන් ෂර්ට් ෆ්‍රොක් එක තියෙනවා අත් දිග කොට දෙකම ඩෙනිම් එකෙන් දෙන්න පුළුවන් ඒක. දැන් මේ මැහෙන්නේ මේ බලන්න ස්ලීව් එකට ස්ලීව් එක අලුත් හැඩයක් දාලා මහන්නේ. ඒක ඇඳම ලස්සනම ලස්සනට එනවා. ඒක ඒ වගේම මේ රවුම් කර දාලා ඔන්න මැහෙන ගවුම. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ඕඩර් එකක් දාගන්න. ඔයාලටත් මේ වගේ ඕනේ නම් එන්න අපේ WhatsApp එක පැත්තට හෝ නෝමල් කෝල් එකක් ගන්න පුළුවන්. 077 32 17 186 හෝ 078 71 17 186ට ඔයාලට කෝල් එකක් ගන්න පුළුවන්, WhatsApp message එකක් දාන්න පුළුවන්. ඩයලොග් එක විතරයි WhatsApp ඉන්නේ. එටිසලාට් එකේ WhatsApp නැහැ. නෝමල් කෝල් ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ආදරෙන් ඉල්ලනවා. ඔයාලත් ඉක්මනින් ඕඩර් එකක් දාගන්න. තව ඩෙනිම් රෙද්ද තියෙනවා, තව ඔයාලා වෙනුවෙන් මහන්න පුළුවන්. තව ස්ටොක් එක තියෙනවා. ඉතින් ඔයාලා තව මේ වීඩියෝ එක තවත් කෙනෙකුට දකින්න ෂෙයා කරලා දෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් ගිහින් එන්නම් තවත් අලුත් වීඩියෝ එකකින්. ඔයාලා හැමෝටම සම්මා සම්බුදු සරණයි.